අපේ ලංකාව ගත්තට පස්සේ අපිට ගොඩාක් ලිඛිත ඉතිහාසයක් තියෙනවානේ. හැබැයි අපි මේ ඉන්න රාක්ෂකල ලිඛිත ඉතිහාසයෙන් තොරයි. ඒ කියන්නේ විජය රජුරවන්ට කලින් හිටපු රජ කෙනෙක් තමයි මේ රාක්ෂකල නිර්මාණය කරලා තියෙන්නේ. මේක කවදාවත් ස්වභාවික කිරීමකින් කියන්න පුළුවන් කමක් නෙවෙයි. මෙතන තියෙනවා පාෂාණ. ඒ පාෂාණ නිර්මාණය වෙලා තියෙන ලොකු උෂ්ණත්වයකින්. එතකොට මේ ප්‍රදේශයේ කවදාවත් එවැනි උෂ්ණත්වයක් ස්වභාවිකව තියෙන්න බෑ. එහෙනම් කෘතිමව කොහොමද මෙතන මේ උෂ්ණත්වයක් ඇති වුනේ? ඒක ප්‍රශ්නයක් වෙලා තියෙනවා. ඉතින් රාවණා රජුගේ යකඩ කම්බල තිබ්බ මෙතන කියලා උදර අපරාධයක් තියෙනවා. කම්බලේ ඒ රාමත් එක්ක ඇතිවෙච්ච යුද්ධ අවස්ථාවේදී කම්බලේ ලොකු ප්‍රශ්නයක් ඇති වෙලා අතහැරලා දැම්මා කියන කතාව තමයි තියෙන්නේ. ඉතින් රාවණා රජුට රසදිය කෝච්චි තිබුණා. ඒ කෝච්චියම මෙතන තමයි නිර්මාණය කළේ අවශ්‍ය ලෝදිය හදාගන්න මෙතන කියන කාරණාව ගොඩක් ප්‍රසිද්ධයි. ඉතින් ලංකාවේ මොකක් හරි විසඳගන්න බැරි දෙයක් තියෙනවා නම් ඒ ඔක්කොම බාරගන්නේ රාවණා රජුගේ account එකේ.